මට එන්න පුළුවන්. I can come. මට එන්න පුළුවන්ද? Can I come? මට එන්න බැහැ. I can't come. මට එන්න බැරිද? Can't I come? ඔයාට යන්න පුළුවන්. You can go. ඔයාට යන්න පුළුවන්ද? Can you go? ඔයාට යන්න බැහැ. You can't go. ඔයාට යන්න බැරිද? Can't you go? පොඩි වෙනසකටත් එක්ක අද මම ගේන්න හිතුවා can කියන උපකාරක ක්‍රියාව යොදාගෙන විශේෂ වාක්‍ය රටා 4ක්. can කියන වචනේ තේරුම පුළුවන් කියන එක. ඉතින් මම ඔයාව සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකත් එක්කම. ඉතින් හරි ලේසි විදියට ඔයාලට තේරුම් ගන්න පුළුවන් විදියට තමයි මේක හදලා තියෙන්නේ. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ලොකු දැනුමක් ඔයාලට ගන්න පුළුවන්. දැන් ඔයාලට තේරෙනව නේද? can කියන modal verb එකේ යෙදෙන්නේ ඕනම ක්‍රියාවක root verb එක. root verb එක කියලා කියන්නේ මුල්ම part එක. දැන් ඔයා හිතන්නකෝ come කියලා. come නම් come විතරයි. coming කියලා යොදන්නත් බෑ. came කියලා යොදන්නත් බෑ. go නම් go විතරයි. went කියලා යොදන්නත් බෑ. gone කියලා යොදන්නත් බෑ. going කියලා යොදන්නත් බෑ. දැන් අපි බලමු can කියන modal verb එකත් එක්ක give කියන ක්‍රියාපද එකතු කරලා කොහොමද වාක්‍ය රටා 4 නිර්මාණය කරන්නේ කියලා. ඔයාට දෙන්න පුළුවන්. You can give. ඔයාට දෙන්න පුළුවන්ද? Can you give? ඔයාට දෙන්න බැහැ. You can't give. ඔයාට දෙන්න බැරිද? Can't you give? අපි දැන් ওই වාක්‍යයට එක වචනයක් ඇඩ් කරලා තවත් කියමු. එතකොට තවත් ලස්සන වෙනවා. අපි ඒකට දාමු money. එහෙම නැත්නම් මුදල් කියන එක. ඔයාට සල්ලි දෙන්න පුළුවන්. You can give money. ඔයාට සල්ලි දෙන්න පුළුවන්ද? Can you give money? ඔයාට සල්ලි දෙන්න බැහැ. You can't give money. ඔයාට සල්ලි දෙන්න බැරිද? Can't you give money? දැන් අපි බලමු write කියන ක්‍රියාව. ඒ කියන්නේ ලියනවා කියන ක්‍රියාව දාලා කොහොමද can එකත් එක්ක එකතු කරලා වාක්‍ය හදන්නේ කියලා. එයාට ලියන්න පුළුවන්. He can write. එයාට ලියන්න පුළුවන්ද? Can he write? එයාට ලියන්න බැහැ. He can't write. එයාට ලියන්න බැරිද? Can't he write? එයාට පුළුවන් කියන එකට අපි එකතු කරමු ලියුමක් කියන එක. එතකොට එයාට ලියුමක් ලියන්න පුළුවන්. එයාට ලියුමක් ලියන්න පුළුවන්. He can write a letter. එයාට ලියුමක් ලියන්න පුළුවන්ද? Can he write a letter? එයාට ලියුමක් ලියන්න බෑ. He can't write a letter. එයාට ලියුමක් ලියන්න බැරිද? Can't he write a letter? දැන් trust කියන වචනේ දාලා can එක එකතු කරලා trust කියන්නේ විශ්වාස කරනවා කියන එක අපි වාක්‍ය හදලා බලමු. මට විශ්වාස කරන්න පුළුවන්. I can trust. මට විශ්වාස කරන්න පුළුවන්ද? Can I trust? මට විශ්වාස කරන්න බෑ. I can't trust. මට විශ්වාස කරන්න බැරිද? Can't I trust? ඔය වාක්‍යයට තව එක වචනයක් ඇඩ් කරලා අපි කියමු.
මට ඔයාව විශ්වාස කරන්න පුළුවන්. I can trust you. මට ඔයාව විශ්වාස කරන්න පුළුවන්ද? Can I trust you? මට ඔයාව විශ්වාස කරන්න බෑ. I can't trust you. මට ඔයාව විශ්වාස කරන්න බැරිද? Can't I trust you? ඉතින් ඔයා දැක්ක නේද මේ වගේ ලස්සන වාක්‍ය රටාවක් හදන්න පුළුවන් කියලා. අපි තවත් බලමු මොනවද හදන්න පුළුවන් වාක්‍ය කියලා. stay කියන එකේ තේරුම තමයි නැවතිලා ඉන්නවා කියන එක. අපි can වලට stay එකතු කරලා අපි වාක්‍ය රටාව හදලා බලමු. ඇයට නැවතිලා ඉන්න පුළුවන්. She can stay. ඇයට නැවතිලා ඉන්න පුළුවන්ද? Can she stay? ඇයට නැවතිලා ඉන්න බෑ. She can't stay. ඇයට නැවතිලා ඉන්න බැරිද? Can't she stay? අපි මේ වාක්‍යෙත් තව පොඩ්ඩක් විතර දිග කරමු. at home කියන වචනේ දාලා ගෙදර කියන වචනේ දාලා දිග කරලා හදලා බලමු කොහොමද කියලා. ඇයට ගෙදර ඉන්න පුළුවන්. She can stay at home. ඇයට ගෙදර ඉන්න බැරිද? Can she stay at home? ඇයට ගෙදර ඉන්න බැහැ. She can't stay at home. ඇයට ගෙදර ඉන්න බැරිද? Can't she stay at home? මම හිතනවාද can කියන මොඩල් verb එක යොදාගෙන හදපු වාක්‍ය ඔයාට තේරෙනවා කියලා. මම හිතනවා ඔයාට පුළුවන් කියලා ඕනම ක්‍රියාපදයක් can එක එකතු කරලා ඔය වගේ වාක්‍ය හදාගන්න පුළුවන් කියලා. දැනට මම මේ වීඩියෝ එක අවසන් කරන්න හදන්නේ. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් ඔයා කැමති නම් විතරක් ඔයාට දැනුමක් ලැබෙනවා නම් විතරක් මගේ channel එක subscribe කරන්න. මේ දවස්වල මම grammar series එකකුත් හදාගෙන යනවා. තාම වීඩියෝ අප්ලෝඩ් කරේ නෑ. ඒක නිසා දිගින් දිගට මගෙත් එක්ක රැඳිලා ඉන්න. හරි ලේසි විදියට grammar ඉගෙන ගන්න විදිය, වචනින් වචන ඉගෙන ගන්න විදිය, ඒ අකුරු ඉඳලා ඉගෙන ගන්න විදිය සියල්ලම උගන්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ වීඩියෝ එක නරඹපු ඔයාලා ඔක්කොටම බොහොම ස්තුතියි. සුබ දවසක්.